Satipatthana Sutta, the four foundations of mindfulness, 12th session, held on 10th, 12th, 2021. The discussion today is based on Dhammanupassana, even Dhammanupassana. We are going to discuss Khanda Papa, the observation on clinging of the five aggregates. For Satipatthana, we are there in line, Dhammanupassana, Khanda Papa. The observation of clinging of the five aggregates. Pancha upadana skandhe pilivanda kotasa. Tokota ayatana pabba. The section on the sense basis. Ayatana Pabba, the section on the sense spheres. Chakku, Shota, Gana, Jiva, Kayamana, Kene, Ayatana. Ayatana is a place where things produce. Samanya bhasha aven api ayatana kiyala kiyanne yam yam deval nishpadane karana gudanagena yam kisi sevayak ho භාණ්ඩයක් නිෂ්පාදනය කරන තැනක් තමයි ආයතනයක් කියන්නේ. එතකොට ඒ අර්ථයට මේ ගොඩක් ඈත නැහැ මේ ආයතන අපි මේ ධර්මයේ පැහැදිලි කරන ආයතනවල ක්‍රියාකාරීත්වය. ඇස ආයතනය ගත්තාම එයත් නිෂ්පාදන ක්‍රියාවලියක් කරනවා රූප සම්බන්ධ. मानसिक संस्कार निष्पादने मूलिक सोसस्टिक मूलास्टिक लबल दिन स्पर्श सो डू दी सेंस बेसिस मे इंद्रिय धर्म आई हेल्प्स टू प्रोड्यूस मेंटल फिनोमिना ऑन विजुअल ऑब्जेक्ट्स और मुनिम आप ऐसा करते तो है उदा हुए ना produce mental phenomena manasika dharma gudana gan on visual objects bahira drushyamaya aramunu padaran karage aramunu mata sparsha kriyavaliya hala these sense spheres produce seeing ekota me ayatana walin karanne ayatana tika gattara passe ewen kerenawa सरल आयतनवल क्रियावली අධ්‍යාත්මික සහ බාහිර හැටියට වර්ගීකරණයකට භාජනය වෙයි. The sense spheres නැත්නම් the sense bases මේ සංවේදී ආයතන through which senses of contact are passed on. ඒවා තුලින් මේ ආයතන හරහා තමයි senses of contact ස්පර්ශය passed on සම්ප්‍රේෂණය වෙන්නේ. Onto consciousness, vijnane. Internal and internal. So, what eva adhyatmika ayata. Kene adhyatmika adhyatmika sambandha ayatana nisa. Eka ekeri adhyatmika hita dala kene adhyatmika ayatana manasata sambandha nisa. Sambandhatave kriyuwa godanagena nisa. And the objects contacted are external. So what is bahira
स्पर्श वेन आरमुनु बाहिराय ऐसा करना दिवना से ठीक है अध्यात्मिक हार कहते कहते हुनु आये तर इन्हीं में इधर आरमुनु वेन रूप साध्य गांधे रस स्पर्श ये ठीक है बाहिर अर आये बाहिराय ये आरमुनु ठीक है बाहिराय when being aware of this process your me kriyavaliye pilibandawa danuwath wi the individual can understand whether it causes pleasing state or unpleasing ewota pudgalayata therum ganna puluwan me kriyavaliye therum gaththama meken prasanna mattamak godana ganawada naththam aprasanna mattamak godana ganawada me kriyavaliyin thula आयतन क्रियात्मक දිනුන විදිහට දකින්නවා නම් ඒක අන්න ඒක පරිණත වීම සියුම්ම දකින්න. දැන් අපිට පේන බව කොහොමවත් අපි දන්නව. ඇහෙන බව කොහොමවත් දන්නව. ඒ එහෙම නෙවෙයි මේ ඒවා තාම සියුම්ව ප්‍රකට වෙන අරමුණක් එක්ක හැම වෙලාවෙම හැම එකක්ම හැම ඉන්ද්‍රියක්ම එක විදිහට ප්‍රකට වෙන්නේ. ඒ ප්‍රකට වෙන අරමුණ එක්ක උඩට ඇවිල්ලා ඒ ක්‍රියාකාරීත්වය वर्धनीय अवस्था इंद्रिय क्रियाकारित्व मन से स्वाभाविक सत्यात्मक समपात पावत when being matured in this understanding මෙන්න මේ ඔය ක්‍රියාවලිය තුළ මේ ආයතන පරිහරණය තුළ සතිමත් බව පරිණත වී one can secure his mind from causes of suffering අන්නේ එතරකොට යාට පුළුවන් one can secure යමෙක්ට ආරක්ෂා කරගන්න පුළුවන් his mind ඔහුගේ සිත from causes of suffering දුකට හේතු වෙන කාරණාවලි දැන් අපිට වෙලා තින්නේ මේ ආයතන ටික කොහොමද ක්‍රියාත්මක වෙනවා අපි දන්නේ නැහැ හරි දැන් අපි නොදැනුවත් වෙන වැඩක් වගේ වෙන්නේ most of the time ගොඩක් වෙලාවට we suffer by using these five sense organs අපි මේ දුකට පීඩන පීඩාවටපත් වෙලා තින්නේ මෙන්න මේ ඉන්ද්‍රිය ආයතන परिहरणे करने के वैरदी आकारे we have stored roots for suffering in timeless parts අපි වැරදි විදිහට මේ මොහොතේ පාවිච්චි කරනවා හැබැයි පෙර කරලා තියෙනවා අපි හරි we have stored roots එහෙනම් අපි ඒව ඒ මූල හේතු ටික නම් හේතු ශක්තිය සමගා कर्म शक्ति समुदाय गबड़ा वेला दिए वो सफरिंग पेली मत मे मुहूर्त वेला दर नुकर बाबेट में अविला दी ने एक निसा पेरा कर्म बाला पैम माफ इन टाइमलेस पास्ट खाले एक दक्षण ने बेरी तरंग अभी ते के इंदला वी हैव स्टोर्ड अभी गबड़ा करके निते नो रूट्स रूट कोसेस मूल हेतु आयतन सामर पावर अतीत कर्म निर्माण टेंडेंसी फॉर सफरिंग दुखट अवश्य टेंडेंसी යම් මට්ටමක් බලපෑවා නැඹුරුවක් දුක ලබන්න අවශ්‍ය කරන නැඹුරුවක්
එවෙන් අපිට ඇති කරලා තියෙනවා I can't put the past back ඒ නිසා අතීතේ අපිට අයින් කරලා දාන්න බෑ පැත්තකට දාන්න බෑ ඒ අතීත කර්ම වල බලපෑම එක පාට එහෙම අයින් කරලා ගලවලා අයින් කරගන්නවා Now I have to use these sense spheres. Then what around Puruan? I atit the karmori mata kusal vela yamyam pidana kari tatya tibuna. Now I have to use these sense spheres. Then me indriya ayatanatika mata paviti karan purva. Now I have to use these sense spheres. Me indriya ayatana mata dan pavichchi karanna pulan so that they don't cause suffering now. Den dukak athi nokarana akariyata paristham karaganna puluwan. Eka karanna nan e kriya waliy mokadda wenne kiyana eka pilibandawa satimat bawa thamai awashya wenne metha. Ebeta indriya kriyaakarithwe e sense bases me mohothe kriyaatmaka swabhave pilibanda දාමදී උණු මට්ටමකින් සිහියෙන් කල්පනාවෙන් දැන් අපි ඉන්නවා නම් ඒක භවනාව. එතකොට හැම වෙලාවෙම සාමාන්‍ය ජීවිතේ පවත්වනකොට ඒ ඉන්ද්‍රිය වල ක්‍රියාකාරීත්වයට සමපාතීව අවබෝධයේ මනස පවත්වා ගැනීම එතකොට ජීවිතේ භවනාවක් කර ගැනීම හැටියට අපිට ගුරු උරු පෙන්වන්නේ ඕක. No one can do it for me. Then make a winner can it take care of me. I have to do it on my own. Mamma may vadi karan. The heart and sense spheres. Manasa eva game har devastu ne tam manasa sense spheres eva game ani kuti indriya have been developed by my own wrong doing in the past. Then meva mamma ma karagatta deval varadi. Me bhaveta deng adama me villa inni. What I am is what I have been. අද මම කවුද කියන එක මගේ අතීත පැවැත්ම තමයි තීරණය කරලා තියෙන්නේ. The function of the world is based on causes and effect. එතකොට මේ ලෝකේ ක්‍රියාකාරීත්වය හේතුඵල මත රඳාපවතින. When the eye gets contacted with visual objects. එතකොට ඇහැ ස්පර්ශ වුණොත් බාහිර දෘශ්‍ය අරමුණක් එක්ක ඊට අදාළ ආකාරයේ consciousness arises. ඊට අදාළ ආකාරයේ විඥානයන් ඒ තුලින් ගොඩනගේ. එතකොට ඒක අපි අඳුර ගන්නවා eye consciousness චක්කු විඥාන හැටියට. Accordingly expectations ඒ අනුව ඒ දැකපු දේ අනුව if it is pleasing or agreeable ප්‍රසන්න එකඟ වෙන්න පුළුවන් එකක් නම් කොඩිලේ අනුව expectations බලාපොරොත්තු clinging upadan and attaching alim ඔක සිද්ධ වෙනවා එතකොට ඇහි ක්‍රියාකාරීත්වය දිහා බලනකොට එය පදනම් කරගෙන දෙයක් දැක්කා ඒ දැක්ක දේ පදනම් කරගෙන කැමැත්තක් සිතක් ගොඩ නැගුණා දැන් ඒක නැවත පාවිච්චි කරන්න අවශ්‍ය කරන තව සිත් ගොඩනගන්න අවශ්‍ය කරන ආකාරයේ බැඳීම් උපාදාන බලාපොරොත්තු ස්වරූපයෙන් මතුවේ. දැන් මේ මෙන්න මේවා උදව් වෙනවා මේ ජීවිතයේ භවය මේ විදිහටම තල්ලු කරගෙන යන. දැන් මේ ක්‍රියාවලිය පේනවා. The ordinary ones expect things to happen as they wish. සාමාන්‍ය කෙනෙක් බලාපොරොත්තු වෙනවා ඔය දකින්න දේ තමන්ට අවශ්‍ය විදියට පවත්වන්න රඳව ගන්න උපක්‍රම යොදන්න කරා. නමුත් මේක මේ භාවනාවේ අත්‍යල දියුණු දෙයක් දාර්ශනිකව බුද්ධාගමේ මේ පැහැදිලි කරන ජීවිත විවරණේ ක්‍රියාකාරීත්වයේ තේරුම් අරගෙන කෙනා එයා දන්නවා දැන් මේක එහෙම දැක්කා තමයි. නමුත් මේක එහෙම අපිට යම් යම් උපක්‍රම යෙදුවට එහෙම පවත්ව ගන්න බෑ. දැන් අපි යකඩයක් සුද්ධ කරලා anti-corrosive oil primer gala eka malabandina kale pramada karagatta aniwaryen malabandina eka wenawama thama
ඒවගේ දැන් මේ රූප මේ විදිහට එනවා මේකෙන් දුක ගොඩනගනවා කියන එක මේ වෙන් පේනවා යාට මේවත් එකට සම්බන්ධතාවය පැවතු but I don't think in that way නමුත් සාමාන්‍ය මිනිහෙක් හිතන විදිහට දැන් හිතලා වැඩක් නැහැ මට it causes suffering එහෙම හිතුවොත් ඒක හේතු වෙනවා දුකට I cannot keep even my own mind as the way I want. මට ඕන විදිහට මනසවත් පවතින්නේ නැහැ. මේ මනසත් ඒ අවස්ථාවල වල නැගෙන්නේ ස්පර්ශ ධර්මතා මත. ස්පර්ශ ධර්මතා ඒ විවිධ කාරණා මත ඒකත් පදනම්. ඔය විවිධ හේතු සමුදායක් හේතුඵල ධර්මයක් කතා කරන්නේ කිසිම හේතුවක් එකම ආකාරයකට ස්ථාවරව ඒ ඇතිවෙච්ච තත්ත්වයෙන් පවතින්නේ නැහැ. Because it has developed associating and meeting impermanent worldly phenomena. මොකද අපිට හිත අපේම හිතත් අපිට ඕන විදිහට පවතින්නේ නැත්තේ because it has developed ඒක දිනු වෙලා තියෙන්නේ ඒ හිත ඉපදිලා තියෙන්නේ associating ඇසුරු කරමින් එහෙම නැත්නම් meeting මුණ ගැහිමේ impermanent worldly phenomena අනියත ලෞකික ධර්ම. එතකොට ඒ ඇහැට රූප එනකොට මේ ඒ අන්න ඔය යථාබෝධයට එතකොට ඒවා ඒ රූප කියලා කියන්නේ මේ රොප්පණය වෙන එක. රූපවල නිරන්තර ස්වභාවය රොප්පණය. රොප්පණය කියලා කියන්නේ එතකොට පොපක් වෙන එක වෙනවා. මේ අපිට ස්ථාවරූපේන හැම දෙයක් ඇතුළෙම විශාල පරමාණු ප්‍රමාණයක් විනාශ වෙනවා ඒකම ඉවෙන් තව මට්ටමක් ගොඩනැගෙනවා දැන් මේ විදිහට පින්තූර පේන්න විශාල රූප ප්‍රමාණයක් රොප්පණය වෙනවා ඒවෙන් විවිධ හේතු කාරණා මත මේ විදිහට පෙනීමක් අපි විද්‍යාත්මක උපකරණකින් ගලපගෙන තියෙනවා නමුත් එතන රොප්පණය කියන එක වෙනස් වෙවි මතුවෙන ස්වરૂපය හැම වෙලාවෙම තියෙනවා I heard when I see hear smell I heard when I see hear smell taste feel and impress things in the world නිතරම අපිට පොඩි රිදවිල්ලක් එනවා ඇහෙන දකින්නකොට ඇහෙනකොට ගඳ සුවඳ දැනෙනකොට රස දැනෙනකොට ඒ වගේම මේ ශරීරයට යම් යම් දේවල් ස්පර්ශ වෙනකොට මනසට ධර්මතා එනකොට නිතරම අපිට යම් යම් රිදවිලි ඇති වෙනවා එතකොට ඒ කර්ම විපාක I must not make painful effort to regulate them according to my wish. එතකොට දැන් ඒ වගේ මේ ආයතන වලට එක එක දේවල් ස්පර්ශ වෙනවා. I must not make painful effort මම වේදනාකාරී උත්සාහයක් නොගත යුතුයි to regulate them. ඒවා හසුරවන්න. Regulate කරන්න. According to my wish මගේ අපේක්ෂාවට අනුව. But it is absurd ඒක මෝඩ වැඩක් ඒ ගන්න උත්සාහ. ඇත්තටම බුද්ධාගමේ මෝඩකම කියලා කියන්නේ මේ ස්වභාවය මේ මොහොතේ වෙන දේ සීයෙන් ඒ ආකාරයෙන් පේනවා නම් ඒ ස්වභාවික විදිහට එතන මොහොතේ නැහැ. දොර ඉන්ද්‍රයන්ගෙන් ගොඩනගෙන తాවකාලික තත්ත්වයන් මත දේවල් දකිනවා නම් එතන මොහොතේ ඒකම අපි ඒවා මේ අනියත දේවල් අපිට අවශ්‍ය විදියට පවත්වන්න උත්සාහ කරන එකත් it is absurd mode වැඩ. Things happen due to causes and effects. මොකද මේ ලෝක සියලුම දේවල් වෙන්නේ හේතුඵල න්‍යාය මත. එතකොට මේ ආයතන ටිකට බලපාන්නේ ඒ නීතියම තමයි. It's beyond one's control. එතකොට ඕක නුවණින් දකින්න බැරි වුණාම ඒකට අපි දෙවියෙක් ආරෝපණය කරගත්තොත් ඒ ප්‍රශ්නේ එතනින් විසඳ ගන්නවා ආගම්වල අය
නමුත් ස්වාභාවික ලෝකයේ ඒක ස්වාභාවික තත්වයක් ධර්මතාවයක් හැටියට බුදුන් වහන්සේ අපිට පෙන්නන. It's beyond one's control. කෙනෙක්ගේ පාලනයෙන් ඒව එහායින් තියෙන. පාලනය කරන්න බෑ. But I can be without keeping hopes on them. නමුත් මට පුළුවන් ඒවට බලාපොරොත්තු අපේක්ෂා ඒවත් එක ගැට ගහගන්නේ නැතුව ඒවා අපිට පාලනය කරන්න බෑ. අපේ පාලනයෙන් ඔබේ ඒවා තියෙන්නේ. ඒවා අපේ පාලනයෙන් අපිට තියෙන්නේ. අපිට කරන්න පුළුවන් ඒව අපිට නිසා ඒව පාලනය නැති නිසා ඒවට අපිට අවශ්‍ය විදිහට පවත්වා ස්ථාවරව පවත්වන්න අවශ්‍ය බලාපොරොත්තු ඒව තුළ රඳවන එක බලාපොරොත්තු ඇති කරගන්න එකින් අපිට අයින් වෙන්න පුළුවන්. එතකොට ඒක තමයි මූලික ප්‍රවේශය. මේවෙන් වැටෙන අමාරුවෙන් බේරේ. I can be without attaching into them. ඒවට බැඳෙන්නේ නැතුව ඉන්නත් පුළුවන්. නැත්තම් ගින්දර වලට දර දැම්මම පස්කේලවරක් නැහැ. කුහෙන් කුහෙන් දැම්මත් දානකම් පත් වෙනවා වගේ ආයතන ටික ඔය ස්පර්ශයට ඉඩ දීගෙන හිටියෝ. ඒව වෙවි වෙවි ලෞකික කර්ම ගොඩ නගනග විපාක ලැබි ලැබි ගමන කෙලවරක් නැහැ. I can be without attaching into them. නමුත් ඔය ස්පර්ශ වෙන තාවකාලික දේවල් වලට බලාපොරොත්තු පවත්වන්න නැතුව ඇටැච් නොවි බැඳීම් ඇති කරගන්න නැතුව ඒ මොහොතේ අවශ්‍යතාවය මත සාධාරණ සරල පැවැත්මකට අත්‍යවශ්‍ය මට්ටමින් ඇසුරු කරමින් ඉන්න පුළුවන්. That's how I can secure my mind and make it clear. අන්නේ විදිහට තමයි I can secure my mind මට මනස රැකගන්න පුළුවන්කම තියෙන. And make it free. ඒක නිදහස් කරගන්න පුළුවන්කම තියෙන. In this section, මේ කොටසේ one can understand the nature of functional mental phenomena in the process of contact of the sense bases or sense spheres or ayata. What we simply call sense organs. So in this section, මේ කොටසේ one can understand කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් the nature of ස්වභාවය. The nature ස්වභාවය of functional mental phenomena. මේ ආයතන තුලින් එන ස්පර්ශ අරමුණු ගැටීම තුළ ස්පර්ශය තුළ අරමුණු ගැටීම ඇතුලේ මනස ක්‍රියාත්මක වෙන හැටි. ෆන්ක්ෂනල් මෙන්ටල් ෆිනොමිනා. ක්‍රියාකාරී මානසික ධර්ම වල ස්වභාවය තේරුම් ගන්න පුළුවන්. මේ සතිමත් බව තුළ. ඉන් ද ප්‍රොසෙස් ඔෆ් කන්ටැක්ට්. එතකොට මේ මානසික ධර්ම පොප් අප් වෙන්නේ ඉන් ද ප්‍රොසෙස් ඔෆ් කන්ටැක්ට් ස්පර්ශය ක්‍රියාවලිය තුළ. Of the sense bases, ඉන්ද්‍රිය ධර්ම ආයතන වල. Sense bases කියන ආයතන වලට ඒ වගේම sense spheres කියන ආයතන. What we simply call sense organs. අපි කතා කරන සමාජ භාෂාවෙන් කියලා කියන්නේ සංවේදී ඉන්ද්‍රයන් කියලා. ඇස ඉන්ද්‍රිය, කන ඉන්ද්‍රිය, ඒ විදිහට ඉන්ද්‍රිය හය. මේ විශේෂ කාරණේ මනසත් ඉන්ද්‍රියක් වී. One can understand the origination of mental phenomena. Then මේ ආයතන වල ක්‍රියාකාරීත්වය සිහිය දියුණු කිරීම ඇතුලේ පෙනෙන්නේ කෙනෙක් one can understand කෙනෙක් තේරුම් ගන්න the origination of mental phenomena. මානසික ධර්ම ගොඩනැගෙන හැටි. මේ ආයතන ගැටීම ස්පර්ශය ඇතුලේ අරමුණු එක්ක ගැටිලා ස්පර්ශ වෙලා මේ ආයතන මේ දොරවල් වලින් එන මැසේජ් එකක් එක්ක මෙන්න මෙහෙම සිතිවිලි ඇහැදෙනවා කියලා මනසේ ක්‍රියාකාරීත්වය පේන. ඇහැට පෙනිච්ච රූපය අනුව සිත් හැදෙන හැටි. ඇහිච්ච ශබ්දේ පදනම් කරගෙන ඒ සිත් ගොඩනැගෙන හැටි. ඒතර මේ ආයතන ක්‍රියාකාරීත්වය බලනකොට මානසික ධර්ම ටික තමයි පේන. ඒ ගුණ නැගෙන හැටි මනසේ ක්‍රියාකාරීත්වයේ පේන. ඒක එතකොට ආධ්‍යාත්මික බාහිර ආයතන කියලා ගත්තේ ඒකයි. මොකද ආධ්‍යාත්මයට මනසට අවශ්‍ය පණිවිඩ ලබා ගැනීමට උපකාරී වන ආයතන. When sense organs get contacted with external objects,
when sense organs, means angvedi, indriyan, get contacted sparshanam with external objects, bahira aramunu ekka consciousness arises. Consciousnesses arise. Vinyana gudanagena, sit hadena, and thereby feeling. E hadena sit fully. It was say, api vedanavan walta talu. Vedanatika tamay api allaganu chaka. Ayatana pachya paso. Pasapatya vedanakya. මේ ආයතන වලින් ස්පර්ශය ලබා දෙනවා විතරයි. ඒවට අරමුණු ස්පර්ශ කරගන්න. උකොට ඒ ස්පර්ශයෙන් ඊට පස්සේ සංවේදන තුන් ආකාරයක ජීවිතයට ගෙනත් දෙනවා. I must use sense spheres without clinging and conflicting. එහෙනම් අයි මට කරන්න තියෙන I must use sense spheres. මම මේ ඉන්ද්‍රිය ආයතන ටික පරිහරණය කරන්න ඕනේ without clinging උපාදානයකින් තොර. ඒ වගේම conflicting ගැටීමකින් තොර. ඒ කියන්නේ රාග ද්වේෂ නැති. ඇලීම් ගැටීම් වලින් තොරව මේක යූස් කරන කලාව ඉගෙන ගත්තොත් එතකොට දුක් නැති කරන ප්‍රවේශයක් ගන්නවා වෙනවා. No use of conflicting with external as the issue is within. තකොට මේ ක්‍රියාවලිය හොඳට දියුණු විදිහට දකින්නකොට සියුම්ව දකින්නකොට එයාට තේරෙනවා ප්‍රායෝගිකව තේරුම් ගන්නවා no use of conflicting. ගැටෙන එකේ තේරුමක් නැහැ with external බාහිරත් එක්ක. As the issue is within. මොකද ප්‍රශ්නේ තියන්නේ ඇතුලේ. කොහොමත් ඒ දේ ලෝකයේ දේවල් වෙනවා මම ගන්න විදිහ පරිස්සම් කරගත්ත නම් මගේ අත තුවාල වෙලා තිබුණොත් තමයි අතට කිමිකල් වැටුනොත් කන්ටැමිනේට් වෙන්නේ ඒක ඉන්ෆෙක්ට් වෙන්නේ විසක් හැටියට මගේ හම ඩැමේජ් වෙලා නැත්තම් මට අතේ වස වුණත් ගෙනියන්න පුළුවන් one should stay without conflicting with feelings derived from contact කොට යමෙක් සිටිය යුතු වෙනවා මේ සතිමත් බව තුළ without conflicting ගැටෙන්නේ නැතුව with feelings වේදනා එක්ක දැනීමේ derived from contact ස්පර්ශය තුළින් උත්පාදනය කරලා දෙන විඳීම් දැනීම් වේදනා සංවේදනා එක්ක නොගැටි ඉන්න ක්‍රමයක් දියුණු කරගන්න වෙනවා ටිකට් One is trying to kill an animal. Then cow. Then. So what? One day, when you give up, then what? Our little cow. Hare, then. Udar, then. That's what. Patek Maran Uttaran. One is trying to kill an animal. So then, the practitioner tries to stop killing the animal. Then, me, Bhavana Karane ke na Uttaran Karano. Then, the Loki Uno Deya Pitta, Timu Deya Mam Balang. Inne Kela Meva Ge Deya Tihano Balai Inne. If one is trying to kill an animal, the practitioner tries to stop killing the animal. Then me yoga avacharaya manavadi kinisa ahu utsaha karana e sathawa maraneka nathara karana. මොකද ඒක මරුවොත් අර මරපු එකට පව් සිද්ධ වෙනවා සතාට ජීවිත හානියක් වෙනවා හැමෝම ජීවත් වෙන්න කැමති නිසා ඒක ඒ මානව දයාවෙන් මේ යෝගාවචර ඒක වළක්වන්න උත්සාහ කරනවා දෙන්නගේ මෙයක්පද යන්න ඒ වගේ බාහිරත් එක්ක කටයුතු කරන එක මේ නතර වෙන එකක් නෙමෙයි මේ කියන්නේ ඒ වගේ වැඩ කරනවා දැන් එතකොට At the end, the person kills the animal. Now, if you go to the yoga, you
मनोत्साह है गतत अवसानी अरे कुमारी सत्ता मान है भाई मैं the practitioner is not worried ना उसमें तो ना मैं योगा वितरण मैं पूर्ण करने के ना या मानसिंग एक उनाखेला दुखों सातुरु देवत्तर में बिन्नी ने या उरी बिन्नी ने यार तो सातुरु कुदने दुखों कुदने या यागी युक्त का मुकरा हम कुदे मनुष्य तो एक सातुरु ब्राह्मण विहरने हम मुहूर्त के में मानसिक टावरी चगे नहीं इका वियरी च दार्शनिक एक बिन्नी ने अदवत बिन्नी He tried his best to save the life and prevent the man from committing demerits, but in vain. Yoga vacharya, he tried his best. तो होगे ऊपर में ही करा to save the life. जिस अत्याग जीविते बेरा and prevent the man from committing demerits. अरमनुष्य वाला कौन उत्साह करा from committing demerits. अकुशल करने के वाला का, but in vain नमूत निष्फल हुआ। He did interfere it, ओह पहेदीलियों में एकड़ मेधिहत तूने, he did interfere it, अवधारणे पेने, with pure intention, परिसिद्धु आध्यासे, pure intention, and loving kindness, खरुणा, and loving kindness, maitri. Loving kindness, maitri, and compassion, karuna. Oya, pirisitu adhyase, ekal e utsahe aga. But the practitioner did what has to be done. Uta karana diena de aya kara. He is free. Eya nidahas. His mind is free. Mena patta balagena eka una den eya giya. Den ara marahuniya ek karanna wenna yanne ne. आयतन क्रियाकार आयतन भावना मटमेना दीवन के He is not worried. We have to try to do the best. No, apita hondama de karanna utsaha karanna wenawa. But things can happen. Oh no, no samadha wenna pulan no wenna pulan. We have to be untouched with the bad. We have to be untouched. Apita naraka ek naraka no gæbi inne eka thamai apita karanna thiyenne. Ape ayatana indriya इंद्रिय आयतन ठीक है परेशान कर लौकिक कर्म मत तम अभी भाव मैं आयतन टीक ना दंग परहर आये If one tries to do away fetters, again, we ayatana tika kriyakarithya dakwahama making avulak hadenawa kiyala. Menne me sparse araha me ayatana walata me wage tila manase da me dharmatawayan kota nagilla vedana indila ewata attach wenawa kiyala e kathandare danagaththama. If one tries to do away fetters, eya utsaha karanawa me fetters walin nidahas wenna. සංයෝජන වලින් අයින් වෙනවා. ඒ සංයෝජන කියන්නේ අපි අවුලෙන් අවුලට කරදරෙන් කරදරයට දාන අපේම මානසික දාන. අපි යොදත්තොත් if one tries to do away fetters යමෙක් සංයෝජන පැත්තකට දාන්න අයින් කරන්න උත්සාහ කරොත් fetters කියන ඉංග්‍රීසියෙන් සංයෝජන කියන එක ඉංග්‍රීසියෙන් fetters කියලා නිතර අහුවෙන්නේ අපිට. ඒව do away අහවරක් කරන්න උත්සාහ කරොත් He starts treading on the path of the stream in it. A sangyojana prahane karanna utsaha kirima athule. He starts, eken eya patang gannawa treading on the path of stream in it. Sotapanna margaye gaman karanna patang ganeemak wenawa.
සෝතාපන්න මාර්ගයට එන්න ක්‍රමය තමයි මේ මූලික වශයෙන් මෙතන මේ ආයතන වල ක්‍රියාකාරීත්වය දැකලා සංයෝජන වලින් පරිස්සම් කරගෙන දැනට එනකොට ඒ ඒ ඒ යන්නේ සෝවාන් මාර්ගය සෝවාන් වෙලා නෙමෙයි මාර්ගය සංයෝජන ඕ ෆෙටර්ස් නැත්නම් මේ සංයෝජන ෆෙටර්ස් නැත්නම් අපි ඒකකින් තේරෙන භාෂාවෙන් කියන ෆෙටර්ස් ආ කයින්ඩ් ඔෆ් මෙන්ටල් ෆිනොමිනා එතකොට සංයෝජන කියන්නේ මානසික ධර්ම which tie beings which ek eva වලින් කරන්නේ tie ගැට ගන්නවා බඳිනවා beings සත්වයාව to the wheel of existence භව චක්‍රය to the wheel of existence භව චක්‍රය එතකොට ඒවා ආ නෙගටිව් මෙන්ටල් ෆිනොමිනා ඒ කියන්නේ ඍණාත්මක මානසික ධර්ම which put us from trouble to trouble ඒවෙන් කරන්නේ අපිව කරදරින් කරදරයට දානවා difficulties to difficulties දුෂ්කරතාවයෙන් අවුලෙන් අවුලට දාන I see I hear I take in that way is incorrect එතකොට මේ මට ඇහෙන දේ මට දකින දේ එහෙම දේවල් තියෙනවා ඒ අනුව මම වැඩ කරනවා කියලා අන්න එහෙම ගන්න එක is incorrect වැරදි කියලා පේන ඉන්ද්‍රයන් වලට ස්පර්ශ වෙන විදිහට මනසේ ධර්ම ගොඩනැගින්න ඉඩ දෙන එක සංයෝජන පැත්තට යන නිසා ඒක වැරදි කියලා දකින්න I cannot say that I suffer even අතර මට මම පෙළෙනවා කියලාවත් මට කියන්න බෑ මොකද එතන මමෙක් නැති නිසා මේ ධර්මතාවලට ආවහම මේ ධර්මතාව ඒ විදිහට කරලෙන දක් මම දුක් විඳිනවා කියලා ගන්න එකම වැරදි අල්ලා ගැනීමක් නේ කියන තැන ඒ ගැඹුරු අවබෝධයකට එන මේවා මේ විදිහට මේ හේතු කාරණා නිසා මේ අලකලන්තියක් වගේ එකක් වෙනවා මට මමෙකුත් නැහැ මේ පීඩා විඳින කෙනෙකුත් නැහැ මේ ධර්මතාවල කෙතු ඇතුලේ ස්වභාවික ක්‍රියාකාරීත්වය තමයි මේ මම දිය වෙනවා මෙතන but suffering occurs in the process නමුත් මේ ක්‍රියාවලිය ඇතුලේ පිළීම නම් අනිවාර්යෙන් මේ හේතුඵල ධර්ම වල ඵලයක් මේක තියෙනවා මම නැහැ මේ දුක් විඳින්නේ මම නෙමෙයි මේවට මගේ මේ සියලු ඒවා හේතු වල ඵලවල ක්‍රියාකාරීත්වය. එතකොට මේ ආයතන වල ෆන්ක්ෂන් එක හරියට දැක්කහම ඒවා ඒ බලපෑම අනුව මනුස ක්‍රියාත්මක වෙන හැටි දකිනවා ඒ විදිහෙන් මේ අවුල වෙන්නේ මේවා මේ විදියට අරගෙන වැඩ කරන්න එක කියලා දකිනවා. When the eye meets or contacts an image ඇහැට රූපයක් හමු වෙනකොට නැත්නම් contacts an image නිමිත්තක් ස්පර්ශ වෙනකොට ඇසට feelings වේදනා sensations සංවේදනා surface ඊට අනනුකූලව මතුවේ it's not something done by the eye on its own ඒක ඇහැ තනියම ඇහැ විසින්ම කරන එකක් නෙමෙයි දැන් ජනේලයක් ඇරලා තිබ්බහම උලන් වෙනවා ඒක ජනේලෙට කරන්න දෙයක් නැහැ ඒකට. ජනේලෙ දන්නේ නැහැ උණු ගාවද නැද්ද කියලා. මේ වගේ මේ ඇහැ ඇත්තටම ඉන්ද්‍රයන් හරියට බලුත් ඉන්ද්‍රයන් හරිම අහිංසකයි. ඒකනේ දොරක් අරන් ඉන්නවා කියන්නේ ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලන්ට සංවේදී බවක් නැහැ. දොරට තේරෙන්නේ නැහැ කවුද එන්නේ යන්නේ කියලා ඒ වගේ. ඒක රීඩ් කරන එක්කෙනා වෙනම කෙනෙක් නිසා. නමුත් මෙයාගේ දොර අරන් හිටියේ නැත්නම් අර අඳුර ගන්න ළඟට එන්නේ නැහැ. It's not something done by the eye on its own. It's not something done by the eye. ඒක විසින් කරන එකක් නෙමෙයි. On its own ඇහැ විසින් කරන එකක් නෙමෙයි තනියම. Some sort of inclination or tendency. යම් නැඹුරුවක් tendency එකක් inclination එකක් brought in from past position අතීත කර්ම වලින් අරගෙන ආපු supports උදව් වෙනවා
the contact sparsate causing feelings vedana ekutkaravi as it compares to see ekota balanna pelame ඇහැට රූප පේනවා ඒක ස්වභාවයේ ඇහැ එතන පිට කරන්න දෙයක් නැහැ නමුත් නැවත නැවත ඒක ආය බලන්න යනවා ඒ කියන්නේ ඒ එහෙම බලන්න අවශ්‍ය කරන පුරුදු ශක්තියින් පාස් පොලිෂන්ස් කරලා තියෙන ඒ නිසා ඒක එහෙම ඉන්නවා tendencies brought up from past causes ඒ නැඹුරුව රූපය දැක්ක ගමන් කුලප්පු වෙන නැඹුරුව අතීතයෙන් ගෙනල්ලා තියෙනවා. ඒ tendencies ඒ නැඹුරුව brought up. උඩනගාගෙන ඇවිල්ලා තියෙනවා, අදා වඩාගෙන තියෙනවා from past අතීතයේ. ඒකෙන් causes ඒක හේතු වෙනවා attaching the image. ඒ නිමිත්තට ඇලෙනවා. දැන් අපිට අපි ප්‍රේ කරන නිමිත්තක් ඇසට ස්පර්ශ වුණොත් අපි ආය බල බල ඒට ඇටච් වෙන්න තල්ලු වෙනවා ඒ තල්ලු වෙන්නේ එසේ තල්ලු වීමට අවශ්‍ය කරන ටෙන්ඩෙන්සීස් අතීතයේ ගොඩක් දිනු කරලා තියෙන නිසා එහෙම නැති එකක් ඇහැට ගැටුණාට ඒකට පස්සේ යන්නේ එතකොට ඒ බාහිර අරමුණේ අවුලකුත් නැහැ එහෙ අවුලකුත් නැහැ මේක ආයතෙන්ට අපිව තල්ලු කරන්නේ අර අතීත කර්ම වේ බල බලපෑම් ඒව ගොඩක් කියන්නේ පෙට්‍රල් තියෙන තැනකට ගින්දර ලඟුනහම පත්තු වෙනවා වගේ අර වැහිලා තියෙන අතීතෙන් ගෙන අප කර්ම වේග අර නිමිත්තට මතු නිමිත්තෙන් කරන්නේ පොඩි තල්ලුවක් දෙන අර ගිනි කූරෙන් කරන දේ ඒක නැතුව අර ටෙන්ඩෙන්සීස් වලට නැගිටින්නත් බෑ ගිනිකූරෙන් පත්තු කරා වගේ ඊට පස්සේ දිගටම පත්තු වෙලා යනවා අර නිමිත්තෙන් කරන්නේ එහෙම දෙයක් ඒක නිමිත්ත බාහිරින් අපිට ඇහැට දැකපු පුද්ගලයා හෝදී ඒක ඇත්තටම එතර නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ පෙර මේකට නැඹුරු වෙන්න මේකට කැමති වෙන ධර්ම ගොඩක් පරිහරණය කරලා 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 ඒ ටෙන්ඩෙන්සීස් ඒ නැඹුරුව ගැඹුරින් තැන්පත් වෙලා තියෙනකොට අරක දැක්ක ගමන් පත්තු වෙනවා The new sensual desire ignites. ඊට පස්සේ යාර නිමිත්තත් එක්ක ඊට පස්සේ අර තිබිච්ච කර්ම වේග වල තල්ලුවත් එක්ක new sensual desire දැන් ඇති වෙන්නේ අලුත් කාමක දේවල් ignites වෙනවා අලුතෙන් ගිනි ගහන්න ගන්න අලුතෙන් පත් වෙන්න ගන්න කාමච්ඡන්දේ අලුතෙන් ආයේ අලුත් කාමච්ඡන්ද හැදෙනවා දැන් උන්න උතනින් නතර කර ගන්නවා ඔය ක්‍රියාවලියට තල්ලු වෙන්නේ නැති වෙන එක තමයි කරන්නේ මේ ආයතන වල ක්‍රියාකාරීත්වය දැක්කගෙන ඔය පරිප්පුව වම කාලා තමයි මේ වෙලා කියලා වෙලා තියෙන ආයත් උකට ගිහිල්ලා තවත් කෙරව ගන්නවා කියලා ඉන්නේ Now I can see the complex scenario දැන් මේ සංකීර්ණ ස්වરૂපය පේන තේරෙනවා දැන් අපි ක්‍රේ කරන රූපයක් දැක්කහම ආයක පස්සේ දුවන්නේ ඒක මෙයා කරගන්න ඒ අලුත් sensual desires ignite වෙනවා පත්තු වෙන්න ගන්නවා මොකද බඩු ගොඩක් ඇතුලේ තිබ්බ නිසා උට අර ඒ මේ ඔක්කොම මෙයාට පේනවා දැන් අර මේ බාහිර අරමුණේ ඒකෙත් මේ sensual desire කියන එක ඒකෙත් නැහැ එතන තියෙන සමහරට ප්‍රිය කරන පුද්ගලික රූපයක් නම් මස් වේනහ ඇහෙත් නැහැ ඇහැ කියන්නේ නිකන් දොර විතරයි එහෙනම් මේ sensual desire මේ ignite වෙන්නේ ඇතුලේ අධ්‍යාත්මය මේ විදිහට මේකට පත් වෙන්න දුන්නොත් මේ කාර්ගින්දරට දර දාන්න වගේ කෙලවරක් නැහැ කියලා දැන් මෙයා මේ මනස අවබෝධයෙන් අර මේ පත් වෙන පැත්තෙන් හලුවා ඒ කියන්නේ ඒක now I can see the complex scenario මේ සංකීර්ණ මේවේ ස්වરૂපය සංකීර්ණ ධර්මතාවය පේන සංකීර්ණ මේ සංසිද්ධිය පේන්න ගන්න I have brought up a lot of tendencies of attaching. ඒ බැඳෙන නැඹුරු ස්වરૂපයන් මම ගොඩාක් හදා වඩාගෙන පෙරින් අරගෙන පෙර ඉඳලා අරගෙන ඇවිල්ලා තියෙන අනාත්මක කාලෙක ඉඳලා. In form of sensual desire.
කාමච්ඡන්දය හැටියට. ඒවා ගොඩක් ගොඩක් එක එක පැති වලින් හැම ඉන්ද්‍රියකින්ම ඒවා කාලයක් කරලා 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 ඒ ශක්ති හැටියට වසර පුරුදු හැටියට ගොඩ ගහගෙන තියෙනවා. පොඩි කෑල්ලක් ඇති දැන් හුස්ස් ගාලා පත්තුවේ. මෙන්න මේ සෙනාරියෝ එක පේන්න ගන්න. It is underlying in me. දැන් මගේ යට ඒවා ලොකු ලේයර් එකක් තියෙනවා. ඉතින් සඳල ඒ කාමච්ඡන්ද ඒ කියන්නේ පෙට සංයෝජන එන්න තුගයක් මේ යට බඩු තියෙනවා. දැන් මේ ආයතන වලට අරමුණු ස්පර්ශ වෙනකොට එහෙන් මෙහෙන් අර ඒ යට තියෙන ඒව කැළන්ති කැළති උඩට එන ටක් ගන්න. It surfaces. එතකොට ඒ කාමච්ඡන්ද ඒ වගේ නැත්නම් පෙට සංයෝජන සර්ෆේසස් මතු වෙනවා. When suitable image contact ඒකට ඒ ඇතුලේ තියෙන බඩු වලට ගැලපෙන නිමිත්ත ස්පර්ශ වෙනකොට අරව නැගිටින. With the relevant sense base. එයා අදාළ ආයතනයට ඒ ඒකට ගැලපෙන නිමිති ස්පර්ශ වෙනකොට ඊට අදාළ යට සසර පුරුදු ඒ ඊට අදාළ වදිනු කරගෙන කාලයක් පල් වෙච්ච ආසව ඒ නැඹුරු වෙන ස්වරූපයේ ආසව ටික මරොප්පණය වෙන්න පටන් ගන්නවා නැගිටිනවා ඒක. දැන් මෙතනදී ඒ ක්‍රියාවලිය දකින්න මේ සතිමත් බව වැඩි දැක්කහම දැන් එන මහ යෝධ පිරිසක් රණ්ඩු වෙනවා. ඔතෙන්ටිකුත් අනිවාර්යෙන් කුටි කන්න වෙන නිසා ඒ පැත්තට යන්නේ නැහැ. තාක් ගාලා වෙන පැත්තකට මාරු වෙලා යනවා. අන්නේ වගේ මේ ක්‍රියාවලිය පේනකොට මනස නිමිත්ත මාරු කරනවා. නිමිත්ත මාරු කරලා ඒකේ අනතුරු දැකලා නිමිත්ත මාරු කරගෙන යනවා. කොහොම දිලිසෙනවා ලස්සනයි නියමයි. සෝක් නමුත් ඕකේ ඇතුලේ මේ ජාති කියලා නිමිත්ත මාරු කරගෙන යථාර්ථය දැකලා ගුටිනුක අනිත් පැත්තට යනවා. Therefore I have to use එනිසා මට පාවිච්චි කරන්න වෙනවා and associate assume කරන්න වෙනවා my sense bases. මගේ මේ ඉන්ද්‍රයන් ටික කියා හුදෙහරි පරිස්සම්. ඒ පොඩ්ඩක් මේවා නිකන් ගෑස් පාවිච්චි කරන්න වගේ. ගෑස් කරන්ට් එක හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න වගේ මේ ටික use කරන්න වෙනවා. With good understanding හොඳ අවබෝධයෙන් of mindfulness සතිමත් බව සහ ඒ කියන්නේ සති සම්පජඤ්ඤය නිතරම සතියයි සම්පජඤ්ඤය දෙකම නැත්තම් මෝහයේ තැවරෙනවා සම්පජඤ්ඤය කියන්නේ නුවණයි සිහියයි තීනුවණ දෙක ඒ දෙක පාවිච්චි කරලා බේරගන්න සංයෝජන වලට තැවරෙන්න දෙන්න තැවරුණොත් ආයෙ තව බඩුපත් වෙනවා so that I can secure my own mind මගේ මනස සිකියෝ ආරක්ෂා කර ගන්න පුළුවන් ඉතින් from further developing the negative තවදුරටත් මේ ඍණාත්මක ධර්මතාවයන් මනසේ දියුණු වෙලා තහවුරු වෙන්න ඉඩ නොදී දැන් මේ ආයතන ක්‍රියාවලිය සතිමත් භවෙන් විධිමත්ව දකිනකොට යම්ුරු ධර්ම අවබෝධයේ තියෙන කෙනා මේ අවබෝධයට යන්නේ ඉතල දැන් බුද්ධං සරණං ගච්ඡා දැන් ඒ අවබෝධ කරගත්තදී එයා සරණ කොට යන බුද්ධං ඒ අවබෝධය සරණං ගත්තා. දැන් මේ ධර්මයේ තුලින් මේ ආපු පරිණතිය ධර්මාවබෝධය අන්න එයා සරණ කරගන්නෝ සංයෝජන වලින් බැටකන් නැති වෙයි. ඒ අවබෝධයේ පිහිටය පිහිටට වෙයි. එතකොට අපි සරල පිළිම වන්දනාවකට එහා ගැඹුරු දර්ශනයක් බුද්ධං සරණං ගත්තා කිය. එතකොට ඒකට ධම්මං සරණං ගත්තා. දැන් මනසේ දරන ඒ යහපත් ධර්මතාවයන් පිළිගොඩ ගන්න. සංඝං සරණං ගත්තාම සාමූහිකව ඒ ටික ප්‍රායෝගිකත්වයට ගේන.
Then a can Trivida Ratne Prayogika Venat Avastha. Understanding is taken to be the refuge. Avabu Deva Pihita Kotaga. The own mental process of phenomena. Tamangeva Manasika Dharma is taken into account for liberation. Vimukti Pinsa Evama may be theatre Pariharanikara. Avabodhi Nidavu Parama. Maybe theatre Parasanguna, Avabodha Karagatha Nuana. Taken into account for liberation. Eva Salakilla Tagandava for liberation, Vimukti Pathar. Emakaranakota A. Ethical Mansa Darag in Yanakota, the Damu Havi Rakhita. Eva Angu Tamangu Rakhin. E. Daragatha Mansika Niveradi, Dharmatavian Zin, Tamangu, Sanguijan Willing Rakhino, Kelis Willing Rakhino, Ayanu. Developing the understanding. Then, how go they do you look at a caravan? Then, see here. Rathan Hans again, for a proto patani wedding. Again, a may I can put a carry twist, rupe, filibano, a mote mona. Start looking at own self. Then, among it over me, I don't have a lung in the Evelakiakar, Yanu Manasa, a serena happy Paranogil again. Start looking at own self. Among the Havalungi, among the Akinaki, among the Hitapenoki. Now the individual starts understanding the action of mind. Ekena manase kriyaakaritwe peenawa kiyala. The feelings derives. Me vedana upadina hati pe. The way the mind admits the feeling. Manasa vedanawan baraganna hati pe. How the mind functions in this process. Manasa me kriyaavaliya thula me ayatana Letter Aramus Parsa Vivi, Ebalapamik, Manasa Kriyatma, given a head pay. All these are analytically and correctly understood. Islaysanathmaka and Niveradi. And we take the Allegheny in the make Kriyavali Samuda pay. When being aware of the function of the sense basis, may Indriya Ayatanavala Kriyakaritve Pilibada Sihe and Satimatva Inna Vita. The practitioner understands the sensuous desire controls life into different dimensions. මේ ජීවිතයේ එක එක මානයන් වලට තල්ලු කරන්නේ හසුරවන්නේ කාමච්ඡන්දේනි මේක මේ විදියට මාව පෙරලන්නේ පෙරලලා තියෙන්නේ. කාමයේ පටිගේ වන් කියලා කිය. External images help to ignite attaching within. Ara bahira nimiti walin karala tiyenne udaw karane to ignite dalwanna attaching within athule tiyana bendim tika athule bendim podiyak purudu sasara purudu hatiyata e shakti samudayak tiyena anne Eva Dalwanda image Nimitta Ginikura Kodi
it's not done by any but phenomena collective. The maker ahaho aramuna ho vinyane taniyen karana nemei. It's not done by any kavuru ekena ekapattige vena kenek karanawat nemei. Tani kenek karanawat nemei but phenomena. Now dharmata collective samuhika ekatu vela give rise to functioning process of life. Me okkoma ekatu vela thamai give rise to functioning process of life. Jeevan kriyavali pavatina tanata tallu karala denne me ayatana tika me vidiyata samuhika kriyaatmaka wima athule. Ehenam api me life eka kiyala allanne මෙන්න මේ ආයතන වල ක්‍රියාකලාපය functioning process එක. එතකොට දැන් පේනවා මෙතන දැන් එකක් නෙමෙයි ධර්මතා ගොඩක්. ඒකාකාරීව පවතින එක නෙමෙයි ප්‍රවාහයක්. මේ process එක මේ ක්‍රියාවලිය මේ අපි මේ life එක කියලා ගැට ගහගෙන එක විදිහට ඝන සංඥාවෙන් පදට අල්ලගෙන බැරිලා ඉන්නේ. Fetters function here. इतना मितना मैं वैध कर लती है निसंगियोजन है नहीं. तो उड़ में life प्रयाण जीवन जीवन प्रयावली ये तो बाबे ये तो पैवत में तो लोगों का तो ये तो गेट गा हलती है नहीं मेन में प्रयावली ये तुले माविसिन में गुड़ना का आगत मावम खरदरे इट आगत ते मानसिक का धर्मता संगियोजन मैं गेट ग ගැටේ දකින්න නැතුව තිබුණා දැන් ගැට පේන. දැන් ගැටේ පේනකොට තමයි ඉතින් ආලිහා ගන්න උත්සාහ වෙන්නේ. නමුත් අපි සාමාන්‍ය ජීවිතය ගත කරනකොට මේ මොකද දෙයක්වත් අපිට පේන්නේ. ඒක දැන් මේ වගේ මේ ස්වාභාවික ජීවිතයේ තාත්වික ප්‍රයාත්මක ස්වરૂපය තමයි. එතකොට අපි මේ බුදුදහම කියලා කියන්නේ. ඒතොර මේක මේ ඇදහිටි පුද පූජා මුකුත් කතාවක් නැහැ. उपक्रमिक हरोगेन आयेजा මේ ක්‍රියාවලිය තේරුම් කර දෙදී මනුෂ්‍ය දහම රැකගෙන අවබෝධයේ පැත්තට තල්ලු කරමු. ප්‍රතිපත්තියේ පැත්ත. Fetters function here. එතකොට මෙතන සංයෝජන ක්‍රියාත්මක වෙනවා. How mind functions due to images. මනස නිමිති වලට අනුව ක්‍රියාත්මක වෙන හැටි is seen here. මෙතනදී දකින්න. Attaching surfaces compelling the individual to further associate the object. ඇතුලේ ඒව කලින් බැඳිච්ච ස්වરૂපයන් ලාටු ගොඩක් තියෙනවා නම් අන්න ඒව attaching ඒ ලාටු ටික surfaces ඒ ඇලෙන ස්වરૂපය attaching nature surfaces මතු වෙනවා compelling පොළඹවමින් the individual පුද්ගලයාව to further associate the object. තවදුරටත් අරමුණ ඇසුරු කරා. ඕක හොඳ එකක් වාට නියම එකක් ඕකෙන් තමයි මේ සතුට ගන්න පුළුවන් කියලා ඒ தත්ත්වය ගොඩනගන්නේ ආ කලින් අර ඒව හොඳට පරිහරණය කරපු ඇටැචින් බැඳෙන ස්වરૂපය. ඇටැචින් දැන් මේව පේන්න. ඇටැචින් සර්ෆේසස් ඩියු ටු ඇට්‍රැක්ටිව්නස් ඔෆ් කලර් ෂේප් ඇන්ඩ් සෝ. එතකොට මේ මේ බැඳීම ආකාර ඒ ඇටැච්මන්ට් එක ඒවට ඇලෙන්න එක මතුවෙන්නේ අර අරමුණේ තියෙන ආකර්ෂණීය බව වර්ණයේ හැඩය ඔය වගේ සාධකත් එතන ඒ තවත් හේතු ගොඩක් ඒ එහෙම ඇනලයිස් කරොත් එහෙත් තියෙනවා මේ જાති ඕන මේකට මෙයා වෙන්නෙත් නැහැ ඒකේ හැඩය වෙනස් ඒකේ ෆිගර් එක වෙනස් කලර් එක මෙහෙමයි ස්මෙල් එකක් මෙහෙමයි. මේවා ගොඩක් ඒ විදිහට එහෙමත් කරේ.
the association generates feelings. එතකොට මේ අසුරු කිරීම මේ විදිහට අසුරු කරන්න ගියාට පස්සේ මේකෙන් උත්පාදනය කරනවා ජෙනරේට් කරනවා ෆීලිංගස් වේදනා. When relevant image is noticed, අදාළ නිමිත්ත සනිටුහන්වාම suffering occurs. සග්ගාල මතුවෙන්නේ පිළීමක් දුක. දුක මතුවෙනවා due to attachment ඒ බැඳීම නිසා. Which is called අපරාපරිය වේදනා. निमित्त देखा मे दगल पटंगा एक कर्म विपाक अपरापर्य वेडे से उड़टम अवस्थावावाहम विपाक इटादार निमित पशु गुणहम दिदवी उपाक Okay, aparaparya vedaniya kam. Effect comes, then phale eno when it is the time for it to be present. E vipakayata sudusu tika settunahama e vipakaya vidavilla patanga. Ekenne yata nemburutavayan hetiyata keles tibuna asava tibuna मूल संयोजन मट्टम तिगुण अरमूल गुणगम पत्ना वेदना अन्योगी कारण अवश्य मतूनाट पे विन विधी में स्वभाव फल लादे Then he understands that I suffer not because of anyone, but because of my own doing. පිළීමක් ආවට පස්සේ ආ දැන් මේක මම කරගත්ත දෙයක් ආයි කාගවත් කතාවක් මෙතන නෑ. අනිත්‍ය එක එක පොඩි පොඩි සක්මු මුක්කු වෙනවා කොහොම බාහිර දේවල් නමුත් ප්‍රධාන කතාව මගේ මේ දුක මගේම නිර්මාණය මේකේ ඕත මම කියලා දකින්න ආයතන ක්‍රියාවලිය හරියට දකින්නකොට බාහිරට දාන්නේ නැහැ මේ දුක විඳිනේ I have brought up causes to suffer මම හේතු ගෙනල්ලා තියනවා මේක जीवित Then he starts living life so that he can diminish sensuous desire. දැම්මට කරන්න තියෙන්නේ මේ සංයෝජන අඩු වෙන විදිහට මේ ඉන්ද්‍රිය පරිහරණය කරන එක පැවැත්මකට යන්නේ. And then එවිට මේ ඔක්කොම තේරුම් ගත්තාම he starts to පටන් ගන්නවා living life ජීවිතයේ ජීවත් වෙන එක so that he can diminish උට මේ අඩු කරන්න පුළුවන් විදියට sensuous desire කාමච්ඡන්දය අධෛර්ය වෙන ආකාරයට අඩු වෙන විදියට life pattern එක adjust කරන which accelerate suffering මොකද කාමච්ඡන්දය තමයි accelerate කරන්නේ කඩිනම් කරන්නේ suffering දුක at seeing දකින විට ඇහෙන විට ගඳ සුවඳ දැනෙන විට රස දැනෙන විට ශරීර ස්පර්ශ දැනෙන විට keeping on thoughts process कल्पना लोके दुख उड़ उत्साह संयोजन वोट लोकन वस्तने मे इंद्रियटिक मम निधे परहरने නැති ලෙඩ දාගන්නේ නැතු
he becomes very careful when sense bases functioning not to get them misled. He becomes very careful. Hari Paresh sang, you know, when sense bases functioning, indriya dharma ayatana veda karana kota not to get them misled. Eva varadda ganna yanne ne. Yan varadda ganna kiyanne sanyojana nishchitawa asuru karanda yana. එතකොට ඒ කියන්නේ දුක් දුක් නැති වෙන ජීවිතේ සැහැල්ලු වෙන අපි නිකන් ආගමිකව ගත්තොත් සෝවාන් මාර්ගයට වැටෙන ක්‍රියාව. Seeing, hearing, smelling, tasting, impressing and thinking. එතකොට බලන, අහන, ගඳ සුවඳ ආග්‍රහණය කරන, රස බලන, ස්පර්ශ ලබන कल्पना कर कर इन्हें एक त्याग वाली ठीक है आयत वाली मैंने आर नॉट अलाउड टू फॉल बाय सेंसेस डिसाइड ये वाटा ये आर नॉट अलाउड ये वाटा इधर देन नहीं है टू फॉल इन्हें ना कहाँ ने बाय सेंसेस डिसाइड कामचंदे टा इधर देन नहीं है अरक त्याग वाली ठीक है टा इन्हें ना सफ़ेद එතකොට ඒක ඒ ආපු එකපත් වුණා එතන ඉවරයි. නින්දර නැති හන්ද ඒ ඒ වෙච්ච ආ ඒක ඒ ක්‍රියාවලියෙන් නතර වෙනවා. එතකොට මනසේ සනසිල්ල තුල විතරයි විදෙන්නේ. ආයේ පෙට්‍රල් ගහලා ආයෙ දුවන්නේ. මොකද දැන් මේක මේ විදියට සෙන්සස් දිසාය කාම පටිගයේ දෙකට ගාරවට සපෝට් කරොත් දැන් ऑलटर्नेटर बैटरी अन्न चार्जन दिखट वेडे पत्न वाणिटर चार्जन सेंस बेसेस आर यूज इन ऑर्डर दैट ही कैन डिमिनिश सेंसेस डिजायर ऑफ इट सेंस बेसेस आर यूज देन मी इंद्रिय आयतन टीका पावित्रीकरण इन ऑर्डर आकार दट ही कैन डिमिनिश බුද්ධිමත් කියලා කියන්නේ නුවණක්කාරයි කියලා කියන්නේ කාම පටිග දෙක පාවිච්චි නොකරන මට්ටම. උකට කෙනෙක් කාම ඡන්දය අඩුවෙන් පාවිච්චි කරනවා නම් එයා නුවණක්කාරයි. දුර් කෙනෙක්ගේ නුවණ අඩුද වැඩිද කියලා එක තීරණය වෙන්නේ මේ සංයෝජන පරිහරණය කරන මට්ටම. नून उड़ट गिनाट पश्चेक प्रज्ञावपेट अवधिकरा एव्री वन होप्स टू बी फ्री फ्रम सफरिंग एव्री वन होप्स टू बी फ्री फ्रम सफरिंग हेमोम बलापुर दुखी निदास if so one has to live away from the darkness of ignorance or illusion ena kenekta siddha wenawa issellama me mohandakarayen bæhara wen live away from darkness of ignorance moha illusion mayavin darkness of ignorance mohandakarayen බහැරව ජීවත් වෙන්න සිද්ධ වෙනවා. එතකොට ඒ කියන්නේ මේ ඉන්ද්‍රයන් මේ සංයෝජන ඇසුරු කරන එක නොපෙනෙන හැම අවස්ථාවකම මෝහයේ හැටියටයි සැලකෙන්නේ. දැන් මේ ආයතන ටික
ක්‍රියාත්මක වෙනකොට සංයෝජන තැවරිලා ක්‍රියාත්මක වෙනවා නම් ඒක පේන්නේ නැත්නම් ඒ කියන්නේ මෝහය. ඒ නිසා අපිට මුලින්ම අයින් කරගන්න වෙන්නේ මෝහය. මෝහය අයින් කරගත්තොත් මේ වැඩි පේනවා. පිච්චෙනවා කියලා පේනවා. පිච්චෙන එකවත් පේන්නේ නැති එකක් වෙනවා මෝහය කියන්නේ. ඒ නිසා තමයි මුලින්ම සම්මා දිට්ඨිය පෙන්වන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. සලා මේක මේ මෝඩකම අයින් කරගන්න ඕනේ. අපි මේ මවුලක ඉන්නේ කියන එක දකින්න තැනට එන්න. තවත් පැත්තකින් සම්මා දෘෂ්ටිය නිවැරදි විදිහට තීව්‍ර කිරීම කරගන්න උදව් වෙන ප්‍රධාන ප්‍රවේශය මේ ආයතන ක්‍රියාකාරීත්වය ජීවිතය ඇතුලේ දැකීම. One can enjoy happiness of freedom to the degree he diminishes fetters such as sensuous desire. One can එතකොට මේක මේ කොටසෙන් එක තවත් පැත්තකින් කිව්වොත් one can enjoy happiness. කෙනෙක්ට සතුට සතුට ලබන්න පුළුවන් of freedom. නිදහසේ සතුට මේක අර විඳීමක් නෙවෙයි. කියන්නේ නිදහස් වීමේ සතුට. One can enjoy happiness of freedom. අනිත් මේ වේදනා විඳින සතුට නෙමෙයි නිදහස. ඒ නිදහස සතුට තුන්වාකාරයේ විඳීම් වලින් ලැබෙන සතුට නෙමෙයි වේදනා වලින් නැතුව නිදහසේ ලැබෙන සතුට. ඒකේ ප්‍රමාණය to the degree he diminishes කියන සතුට ලබන්න පුළුවන් පෙටර්ස් සංයෝජන අඩු කරන ප්‍රමාණයට sensuous desire කාමච්ඡන්දේ වගේ සංයෝජන අඩු කරන ප්‍රමාණයට තමයි විමුක්ති සතුට අත්දකින්න පුළුවන්කම තියෙන්නේ. මෙතන එන්ජොයි කියන එක දාලා අපි එක්ස්පීරියන්ස් කියන එක ගන්න. One can experience happiness of freedom. අත්දකින්න පුළුවන්. විඳිනවා කියලා ගත්තහම ආයේ පටල ගන්න. පුළුවන් මූලික මේ කැලේ විතරක් අහන්නේ. When one is free from attaching, දැන් මේ ඇලීම් බැඳීම් වලින් අපි එකකට ඇලෙනවා. ඒ ඇලෙන කැල අපි අයින් කරගන්නකොට he is free from suffering. දුකෙන් තමයි ඒ අයින් වෙන්නේ. බැඳීමෙන් අයින් වෙනවා කියන්නේ යමකට බැඳෙන එකෙන් අයින් වෙනවා කියන්නේ දුකෙන් අයින් වෙනවා කියන්නේ. එතකොට එතන ලබන්නේ have only happiness සතුට විතරයි. One has to intelligently see the function of sense spheres. One has to intelligently see යමෙක්ට බුද්ධිමත්ව බලන්න වෙනවා the function of sense spheres. මේ ආයතනවල ක්‍රියාවලිය. මේ කියන තත්වයේ පිළිබඳ අදහස දිනු කරගන්න. These fetters have been in effect since timeless period of existence. එතකොට භවයේ අනාදිමත් කාලයක ඉඳලා ප්‍රාත්මකව වෙවි ඒවැ බලපෑමෙන් තල්ු වෙලා ආපු සංයෝජන වලින් තල්ු වෙලා ආපු ජීවිතයක් තමයි අපිට තියෙන්නේ. එතකොට ඒ නිසා මේක පහසු නෑ කොහොමත්. I have to discourage them little by little. ඒ නිසා මට කරන්න වෙන්නේ මේ සංයෝජන පොඩ පොඩ ධෛර්ය ගන්න. එතකොට අත්තංග මාය අර හිරු අස්තේට යනවා වගේ ඒවා අඩුවේ. Now my mind is at peace when seeing. දැන් ඒ එතෙන්ට එනකොට බැඳීම් වලින් තොරව මේ ආයතන ටික පරිහරණය කරනකොට එතකොට my mind is at peace when seeing. දැන් දැක්කට කලබලයක් කුලප්පුවක් නැහැ. දැකීම තුල සංහිඳියාව මනස සංහිඳියාව තියෙන. ඇහත් දකින්න පේනවා. නමුත් අර ඇටැච්මන්ට් එක බලාපොරොත්තු උඩනගෙන ස්වභාවය වුත් නැති හන්ද ඒ මොහොතේ
mind is at peace. Manasa samya sanghiyaya athulupiye. My mind is at peace when hearing sound. Saddha hena kodat manasa samaka. මේ අවබෝධයට ආවම ඇටච් කරගන්න නැතුව ඉන්නකොට බැඳීමේ ඒ શબ્දෙට බැඳෙන්නේ නැතුව නිකන් ඔය ඇහිච්ච සද්දේ ඒ ඇහුණා ඒක හොඳයි ඒක එච්චරයි ඒක ඇති මට දෙයක් නැහැ කියලා එහෙම ගත්තහම මනස peaceful my mind is at peace when smelling ආග්‍රහණයත් එහෙම අනිවාර්යෙන්ම ලෝකේ ගඳයි සුවඳයි ඒවා තියෙනවා ඒකම ඒ ඒකට අදාළ අනිත් කැලල මංගාව තියෙනවා සෙන්සර් එක. ඒ ගඳයි සුවඳේම කැලලක් තමයි මගේ ගාව තියෙන සෙන්සර් එක. ඒ නිසා මේ මම උක එහෙම අරගෙන නිකන් වෙන අවුල හදා ගන්න ඕනේ නෑ. උක කොහොම මට දැනෙන්නේත් මගේ අවුලක් නිසා. කොහොම ඕවා තියෙනවා. ඒව නැති කරන්න බෑ. මේ සෙන්සර් එකේ ප්‍රශ්නයක් හන්ද මට දැනෙන්නේ ඒක අදාළ නැහැ ඒක දැනෙන එක හොඳයි ආ හොඳයි එච්චරයි my mind is at peace when tasting රස බලනකොටත් එමය වෙනද කැම ගන්නකොට ආ මේක තව ටිකක් දාගන්න උන කියනවා එහෙම එකක් නැහැ දැන් අවශ්‍ය ප්‍රමාණයට හැම එකක් පත්‍යපත්‍ය ස්වභාවය කියන්නේ මේ මෙතෙන්ට එන කෙනාට ලෙඩ වෙනවත් අඩු දෙයා දන්නවා දැන් මේ ගොඩක් වණ්ඩක් කරසයි නමුත් වණ්ඩක් ගොඩක් කන්න හොඳයි මේ මට සෙම ගතිය පිනස ගතියත් එක්ක මේක ඇවිස්සෙනවා කියලා එහෙම ඒකෙන් ඒ වගේ දෙකකින් අයින් වෙන්න එහෙම පත්‍යපත් ස්වභාවය ඒව ඔක්කොමත් එක්ක කැමත් අවශ්‍ය විදිහට ශරීරයට දෙන්න. රස නිසා ඒක අපත්‍ය වුණත් වැඩිපුර දාන්න යන්නේ. The mind is at peace when tasting. රස බලනකොටත් ඒක රසයි හොඳයි ඒක නම් මේකේම ඒ ඇති ඉච්චරයි. Manas at peace. Mind is at peace when getting tactile impression. උකට ස්පර්ශය පදනම් කරගත්ත දේවල් දැනෙන කොට හොඳ AC එකක් යටතේ හිටියත්, ෆෑන් එකක් යටතේ හිටියත්, දාඩි හිටියත් ඒක අවශ්‍ය මට්ටමකට ආවා. ඒ අරින් මේක ආයක මොණි කියලා එහෙම එකක් නෑ. මේ පොයි පුටුවත් එකයි මේකත් එකත් වෙන. My mind is at peace when mental phenomena surfacing in mind. විවිධ මානසික ස්වභාවය තමයි මේ ස්පර්ශ ධර්මයක විවිධ මානසික මනස නිරන්තරයෙන්ම මේ සිත් ගොඩනගෙන ස්වરૂපයක් තියෙනවා. මනස කියන්නේම අරමුණු මවන නිසා. එතකොට විඥාණය කියන්නේ දැනීම් නිතර නිතරම දෙන නිසා. හඳුනා ගැනීම කර කර ඒ සිත් හදන එක ඒක ස්වરૂපය. भावना ඒක සරල භාවනාවක් විතරයි භාවනා කරන වෙලාව විතරක් මේක තියෙනවා දෛනික ක්‍රියාවලිය ඇතුලේ මේක වෙනවා නම් භාවනාවේ දියුණුවයි sense spheres function when contacting relevant objects sense spheres function when contacting relevant object ඒ අදාළ අරමුණ as a ඉන්ද්‍රිය ආයතනයට පරස වෙනකොට ඉව ක්‍රියාත්මක වෙනවා ඉව ස්වභාවය ඒක but I do not interact with fetters මම ඔකට ක්‍රියා කරන්න යන්න අවශ්‍ය නැහැ මේ ලනු කැලි ටික සංයෝජන ටික ලාටු ටිකක් අරගෙන ගිහිල්ලා කැලල කැලල අලුද මේව කරන්න යන්න මෝඩ වැඩක් කරන්න ඕනේ නැහැ මම දැන් ඉව එහෙම වෙනවා කනට හැබැයි ඒව මාරු වෙන්නේ නැහැ කොයිලාවත් අපිට මේ කනට රූප පේන්නේ නැහැ. ඇහැට ශබ්ද ඇහෙන්නේ නැහැ. ඒ නමුත් ඒකට අදාළ අරමුණු ඒ ස්පර්ශ වෙනකොට මේ ඒ මානසික ධර්මතා ගොඩ නැහැ. I expect nothing from them. මට දැන් ඌයන් බලාපොරොත්තු වෙන්න දෙයක් නැහැ. ඒ වෙයි ක්‍රියාකාරීත්වය ඇතුලේ ඔය එක එක මල්විඩි වගේ දේවල් තියෙනවා.
මල්වැඩි තියා බලන් හිටියාම ඒකේ පාට මට අල්ල ගන්න බෑ ලස්සන පාට කොච්චර තිබ්බා ඒ වගේ තමයි මේ ආයතන ක්‍රියාකාරීත්වයේ ඇතුලේ දෙන සංවේදන ඒවට බලාපොරොත්තු දෙන්න බෑ සමහර ඒවා මල්වැඩි වගේ ලස්සන තමයි මුත්තේ වලල තියාගන්න මෝඩ වැඩක් කරන්න උත්සාහ ගන්න එකක් මෝඩ වැඩක් associating them with no hopes is happy अपेक्षा विरहित नतकिंचि लोके उपाधि एसोसिएटिंग देम विद नो होप्स इज हैप्पी एव अनिश्चितव जीवत्वेन तमाय असुरु नोकर केने असुरु करनवा बलापुरुत्तु नति ए मोहतर असुरु करमिन वितरक इन्न एक तमाय सतुत लबिन क्रियावली कियला दन्न When this properly understand, it is intelligent. Make one that theory na vana, me ayatritya avali, thay ekin gurana ke naugula, ekin beere na heti denuna na, anna ek buddhi. Nuan. Then me nuan, kohoma hari tallu karanna one, prajñāva desa. Jeevithaye yatha swabhaave dakina, avabodhe matta. The term ayatana is translated as sense base, sense media, or sense sphere. They are English bhasha kattariyo. The me ayatana, kena vachane parivartane karala tiyenne. The term ayatana is translated as sense base, sense media, or sense sphere. Oy vidiyata me ayatana kiyala eka English potpatwala apita hambuwe. In the teaching of the Buddha, there are six internal sense bases. Buddha again means full. Adhyatmika ayatana, adhyatika adhyatikaani ayatana ani hai. Now, adhyatikaani ayatana ani kyan me hoa. Even magatta ham adhyatmika veni adhyatme veni na hai. Now, adhyatme akta avarsa panivida labadim ta ganudinu ta sambandha nisa. And also known as organs, avayava kiyala kiyanne. Indri avaya. Togema gates, the gate to durawal kiyala kiyanne. Oda hata roopa athul wenne. Vinyanayata panivideyata dora wenne eka nisa. And six external sense bases. Togema bahira mewata aramunu wena aramunu hayakuth kiyanne. बाहिराणी आयतना ये वह तो एक बाहिरा है यानि रूप शब्द के अंदर आ सकती है ये वह बाहिरा है सेंस ऑब्जेक्ट्स आल्सो नोन एज विषय मतलब डोमेन यागे डोमेन ने क्या नेत एरिया है विषय කනට විෂය වෙනවා ශබ්ද ඩොමේන් කනට ඩොමේන් එක විෂය වෙනවා ශබ්ද හැට රූප වගේ there are six internal external organs and impress objects for salaya සහයක් වෙනවා here mind itself is an internal sense organ ආධ්‍යාත්මික ආයතනයේ මනස which interacts with sense objects සංවේදන අරමුණුත් එක්ක මේ ක්‍රියාත්මක වෙනවා. එතකොට අපි මේව ටේබල් එකකට ගත්තොත් සෙන්ස් ඕගන් එක ආයතනය I O visual organ එතකොට සෙන්ස් ඔබ්ජෙක්ට් එක visual objects Dota sense consciousness, visual consciousness, as a rupa chakshu vinyana. Ear or auditory organ, kana, sound audible objects, sabdhya
श्रव्य अरब ऑडिटरी कॉन्शियसनेस श्रोत विज्ञान नोस को ऑल्फैक्टरी हो गए बॉडी और टैक्टाइल ऑर्गन बॉडी इंप्रेशन टैक्टाइल ऑब्जेक्ट टैक्टुअल कॉन्शियसनेस काय विज्ञान माइंड बेस्ड दैन මෙන්න මේ විදිහට මේ ජීවිතය කියන එක මෙන්න මේ ඉන්ද්‍රිය ටිකයි ඒවට අරමුණු වෙන අර ටිකයි ඒ අනුව ගොඩ නැගෙන සිතුනුයි මෙන්න මේ ක්‍රියාවලිය තමයි ලයිෆ් එක විදිහට අල්ලගෙන තියෙන්නේ මේක මේ විදිහට පරිහරණය කරන්න ගියොත් මේක මෙහෙම වෙනවා මේක පරිසම් කරගන්න මෙහෙමයි කියන එක දැන් තේරුණා. For six bases are conditioned the impression. Palayatana paccaya passu. Six bases are conditioned the impression. Passa paccaya vedana and impression are conditioned feelings. Punaca param bhikkhave bhikkhu dhammesu dhammanupassīni yati chasu ajjātika bāhiresu āyatanesu. Again the practitioner stays observing mental seeing hearing smelling tasting impression and keep on thinking door on noy tika oy indriya tikata oy danen deval tika unathang mental contents door me manasika dharmata e dharmata tulimma therum ganno as regard the six internal and external sense bases of sphere bahira saha ayatanika adhyatmika ayatana wala kriyaakaritwaya hadiya minna me wen minna me tika wenawa kiyala ඒ ක්‍රියාවලිය ඇතුලේ මානසික ක්‍රියාකාරීත්වය මානසික ධර්මතාවය දක්වනවා. අතංජපන වික්කවේ වික්කෝ ධම්මේ ධම්මෝ පස්සේ විහෙරති චසු අජ්ජත්තික බාහිරේසු ආයත. කොහොමද ඒක කරන්නේ? උද වික්කවේ වික්කෝ චක්කුංච පජානාති දැන් මෙතන The practitioner understands properly the eye. Aha Thirunda. Rupecha Pajana. He understands properly the visible object. Yancha Tadubayam Paticha Upajati Sanyojanam Tancha Pajana. He understands properly the fetter that arises dependent on these two. Asat Rupaya Padanam Karagena Sanyojanaya. ලෞකිකත්වයට ගැට ගන්න ස්වරූපී මානසික ධර්මයක් ආවොත් අන්න ඒ ක්‍රියාවලිය හඳුනා ගන්න. යථාච අනුප්පන්නස්ස සංයෝජනස්ස උප්පාදෝ හෝති තංච පජාන. දැන් ඒ වගේම he understand properly how the fetter that has not yet arisen. මේවා මේ විදිහට පරිහරණය වෙනකොට පසුබිමක් ඇති වුණොත් මෙවැනි සංයෝජනක් මතු වෙන්න පුළුවන්. يعني දැනට මතු වෙලා නැහැ. නමුත් මේ මේ තවදුරට මේක මෙහෙම මේක ඉඩෑරියොත් මේ මෙහෙම තව මේක අනුතුරු විදිහට මේවා තව තව ඒවා ලෝකෙට ගැට ගැහෙන තව විදිහට මේක දිගට යන්න පුළුවන්. කියලා එකක් දැක්ක. यथाच अनुपन्नस्स संयोजनस्स पहाणं होति पञ्चपजानाम ए वगेम हि अंडरस्टैंड प्रॉपर्ली हाउ द फेटर दैट हैज नॉट अराइज़न गेट्स इरेडिकेट दैन मट एहेव एन्न पुलुवन नमुत मगे नम दैन एहेव एन्नी नै मट दैन आय ओकट मम नम गैलेन्नै मम होंदट मेक परिसु काला इन्न केला आय ओ वगे रूप वलट मम टच वेन्नी नै कियन्न एहेम
මෙතෙන්ට එනකොට දිනු ගණකට ඇවිල්ලා හන්දා එහෙම ආයේ මේ උටි ගන්න නැති දේවරු ආ මේක මෙයාට නම් මං ආයෙ අහු වෙන්නේ නැහැ කියලා දැනගන්න. දැන් අපි ණයක් දෙන්න ගියාම මම දන්නවා කො කලින් තුන් පාරක් හතර පාරක්ම දීලා මම ඔයක හතයක්වත් දුන්නේ නැහැ. උන්නේ එනකොටම දැන් දන්නවා මෙහෙට ආයෙ නම් මම නම් දෙන්නේ නැහැ නිකන් කතා කරලා යවනවා. ඒ වගේ මේ ඒ රූපේ පදනම් කරගෙන අපි කුදිලා නැති කෙලෙස ආයේ උපදින් නැති තැනට මේ ටික දැන් මගේ සෙට් වෙලා තින්නේ පුල් සෙටල් කියලා ඒ පැත්තත් දැන් යතාච පහීනස්ස සංයෝජනස්ස ආයතනින් අනුපාදෝ හෝති තංච පදන ඊ අන්ඩර්ස්ටෑන්ඩ් ප්‍රොපර්ලි හවු ද ෆෙටර් දැට් හැස් නොට් නවු බීන් ඉරයිඩ් කියලා මෙන්න මේවා දැන් මේ දැන් ඉපදිලා කියන්නේ දැන් මේවා මේ විදිහට පාලනය කරලා මේ පැත්තකින් තියලා තියෙනවා කියන්නේ නාගතිවේ ඒ වගේම විලින්ද ෆියුචර් නෝලෝ මේ ආයෙත් මට දැන් ආ ඉස්සරහට එන්නෙත් නෑ දැන් කියලා ඒකත් දන්න. ඉගෙන අර යම් ප්‍රමාණයකට ආහාර ගත්තාම මේ ප්‍රමාණයට මට බඩ පිරිලා කියලා දැනෙනවා වගේ. මේ මේ මානසික ධර්ම දැන් මේ ඇති වෙන මේ රූපේ පදනම් කරගෙන ඇති වෙන මේ මේ ධර්මතාවයන් කියලා සහසුද්දෙන් දන්නවා. ඒකේ හැම පැත්තටම ඉස්සරහටයි අතීතයටයි කොයි පැත්තටත් බලපාන විදිහට ඒවා පදංග හෝ විස්කම්බන වශයෙන් හෝ මොනයම් හෝ මට්ටමක පාලනය කරගෙන තියෙනවා නම් ඒ ඒ මට්ටම් වලින් ඒක දන්න. එයාට කාපු මට්ටමට බඩ පිටලා ඉන්නේ කියලා තේරෙනවා. කියවන්න කරන්න යන්නේ දන්නවා මට දැන් මේ මට්ටමේ දියුණුවක් තමයි මට ජීවිතේ තියෙන්නේ. මම මේ ටික දැන් පරිස්සම් කරගන්න ඕනේ කියන එකද අනිත් ටිකත් ඒ ආකාරයටම යන්නේ සන්නහසේ නිසා ඒක ඔය කොයි විදිහටම අනිත් ටිකත් ඔය විදිහටම යනවා අපේ වෙලාව ඉවර වෙගෙන යන හන්ද මම හිතන අපි දෙන්න නතර වුණා කිව්වයි ඒකේ අපි සන්නහස මොනවා හරි සාකච්ඡා කරන්න තියෙනවා කතා බහ කරමු දිනසිරි සාමිනවහන්සේ වැඩ ඉන්නවද?